තුන් යම ගත වූ ජීවිතයේ අරුණලු නැඟුණා පබාතයේ. There are stars who shine on screen. And then there are stars who illuminate an entire era. හිතකින් කරන රස්සාවක් නෙමෙයි. Malini Fonseca was one such star. Timeless, radiant, unforgettable. Born in 1947 in Kelaniya, Sri Lanka, Malini entered the world of cinema at a time when it was dominated by male actors. මං කල්පනා කරේ කොහෙද කියලා. Yet with grace, strength, and raw talent. යන උගේ කටයුතු ඉක්මන් කරන්න බැරියේ. කම්මැලි නැද්ද බං උඹට මේ? කාත් කවුරුවත් නැති කාන්තාරේ තනියම ඉන්න? කම්මැලි කියලා මක් කරන්නද? වැල්ලෙම ඉන්නත් එපා. උඹ මේ වැල්ලේ අතරමං වෙන්න ඕන එකෙක් නෙවෙයි බං. උඹ හොඳ සිදාදියට. කැමති නැද්ද? මේ මහත්තයා බොරු නැතුව ඉන්න. ඉස්සර පේදුරු මුදලාලිත් ඔහොමලු. අපේ අම්මත් මේ වැල්ලේ ගෑණියෙක් බං. මං උඹට ආදරේ. මං උඹ එක්කන් යනවා. She carved her own legacy. She wasn't just an actress. She was a storyteller. මේ මහත්තයා මෙතන ඉන්නමයි ඇවිල්ලා තියෙන්නේ. උඹ කොහොමද දන්නේ? ඇයි එදා කිව්වේ? අප්පා කළ දේ පුතා නොකළොත් ඌ නොට්ටිගේ පුතාලු. උඹ ටිකක් පරිස්සම් වෙලා ඉඳින්. ඒක යකා කතානේ මං මොකටද පරිස්සම් වෙන්නේ? අම්මේ මොකෝ? මේ මහත්තයා කිව්වනේ මට කැමතියි කියලා. කැමති කියලා? ඉතින් උඹ මොකෝ කිව්වේ? මං මොකුත් කිව්වේ නෑ. මං මොනා කියලාද කියන්නේ? පිස්සු නැතුව ඉඳින්. වැඩේ වල් කරගන්න නැතුව. මේක ලොකු නැස්පැත්තියකට මුලක්. උඹ හිතේ තියෙනවා නම් අස් කරගනි. අර සිරිල් කොළුවා නැහිරි. හැමෝගෙම හිතේ මේක She gave voice to the silenced, brought life to complex women, and proved again and again that true artistry needs no translation. Her brilliance wasn't confined to Sri Lanka. Her name echoed across international film festivals. In 1977, she became the first Sri Lankan actress to win an international film award at the Moscow International Film Festival. She became a symbol of Sri Lankan cinema, of South Asian elegance, of feminine strength. But beyond the silver screen, Malini was kind, humble, a mentor to many, a beloved sister, friend, and icon. To watch her was to feel. To know her was to be inspired. මම හිතන දෙයක් තමයි හැමතිස්සෙම මම මගේ ශ්‍රී ලාංකීය සිනමාව ගැන හරි ආඩම්බරයි. මොකද මම විවිධ ජාත්‍යන්තර සිනමා උත්සව වලට ගියහම මං දැකලා තියෙනවා. නමුත් අපේ මේ පොඩි රටේ තරුණ කලාකරුවන් අධ්‍යක්ෂවරුන්ද කාර්මික ශිල්පීන්ද මේ තියෙන සම්පත් යටතේ මේ පෙන්වන දක්ෂකම මං හිතන්නේ ලෝකයක් වටිනවා. හැම කෙනෙක්ගේම චරිතයක් ගත්තොත් චරිත මං හිතන්නේ ගණන් කරන්න බැරි ගාන ලක්ෂ ගානක චරිත. ඉතින් ඒ හැම එකක්ම විශේෂ චරිත. ඒ කරපු හැම චරිතයක්ම ඉතින් මං හරි ආදරෙන් ආසාවෙන් කරපු චරිත. ඉතින් අම්මයි තාත්තයි මට මේ සිනමාවට මාව මේකට දායාද කරලා ඉතින් මගේ යුතුකම මගේ ජීවිතයේ අවසාන අවස්ථාව වෙනකන් පුළුවන් හැකිතාක් විදිහට මේ කර්මාන්තේ සේවය කරන්න. මං හිතන්නේ මං ඉපදිලා තියෙන එකට කියලා මට එහෙම හිතෙනවා. ජීවිතය ගැන නම් මං හරි බොහොම මැදිහත් විදිහට බොහොම සරලව මගේ ලෝකේ මං හුඟක් පුංචි කරගෙන ජීවත් වෙන්නේ. ඉතින් එතකොට ජීවත් වෙන්න හරි ලේසි. Malini Fonseka may have left this world, but the roles she played, the lives she touched, and the love she gave will echo across generations. Thank you, Malini. At the Ceylon International Film Festival, we honor your remarkable journey and enduring contribution to Sinhala cinema. Your legacy lives on, forever aged in our hearts.